හදවත් දෙකක් ආදරෙන් බැඳෙන සොඳුරු දවස බුද්ධිකටත් නිසංසලාටත් වසන්තේ රන් හොය මංගලම් मगे नाम निशंसला मम इन खड़गनावे ममाई मगे कसीन के कोई कैंडी वाले टिकिया पड़ी वैडवाकरांगे मम प्री स्कूल टीचर के इट पास अभी शॉपेट गिया फ्लावर्स वगे अब्बालनाई सी शेल्स वगे खोयानाई ए आने वेला मम देखा लसन टेबल डेकोरेशन अक्लवा अमुत माल डाला विना स्वीदी अट इट पे इतना तब सीशर्स तीयलतीबूना इत मगे वेडेट ओन कर आवश्यक बड़े देख मग इतने देख हिंद इतने हिट बॉय के मम विस्तर हुआ मम बुद्धि मगे प्लानिंग डेकोरेशन फ्लवर डेकोस्कर मगे शॉपेट दस गर्ल के इंट्रेस्टिंग देवल हुआ मगे सीशर्स मंग करपू वेड मगे फ्लवर्स ई थिंक सामान्य डे टू डे कस्टमर्स एनवा मैं कथा कल हुआ ई थिंक ये मटपड़ इंट्रेस्ट तिब्बे हमे खबर भूम हमे मासकिंग वे खाली कट पास दस बट कैंडी टाउन हमे हम मम यदा खलिंग मीट खलिंग शॉपे देख बॉय मैं आपहो मट कैंडी टाउन की हमेलाट रिकग्नज़ कर मगे कथा कर फ्रेंडली नंबर की इलाट मम एवेल नंबर के दुना मट चितागन मैं अवेल आम नंबर की पाट दुनि नवत मट आसहित कथा कर इट पे वेलावे थी अभी हाई बाई एचराई नंबर कत्ता अभी दिना गेदर गया गेदर गया पसे मट हवस हत हतम आटवीतर ए बॉय खाल आवा इट पे मट कथा करला मगे विस्तर हुआ मोनाद कराने के इन डीटेल कथा करा ये कथा करना मम गोड़ा कर मगे मैं प्री स्कूल की देख मट मे फ्लवर् डेकोरेशन गन ये देवगन तीबीच अदहस आगे मैं क्षया कर देखा के कथा करा हे अभी तेना मीट लाती बुनने हैं इट पास मट मम मम प्री स्कूल टीचर मम टीका बिसी वेला हिटी अत हिमाई इट पास अभी तेना मीटना मैं मीटने के मट कैंडी टाउन टेन के मट खतरगम देवाली का टेन के मट किसी ऐडिया कत्ती बुन टेन की अई की मम इत गिया गियाट पास बुद्धि माव खतरगम देवाली टेक्कन गिया मम उदे हाउस इतने गीलता मैं शॉप करें मट इतना हम पटंगण नहीं पटंगण मैं धरने मैं इनके गील तब इतना उदय गील हमला इतने गील इतने सब इतना पुड गील काल गील पुड मम्मी मैं ऐडिया के दुन हर मेका मेका अब मेम करम के अब मेम फैक्ट्री आगे अब मेम करम मम्मला तत्ल पर्मीशन का कथाकल मेरे नोन विधि अभी करम के मैं आगे बर्थडे के तीन ऑगस्ट फोर्थ ई थिंक मम इधर अत्र अवृद्ध खाली बेड अरम तिब्ब मगे वेडिंग मगे दी अंपारे वेडिंग नेक डेकोस बगे अक्कर मटे मैं स्पेशल अक्कर मैं तिब्ब जैसे मम्म मगे अम्मी के मैं केक्स अवला गिफ्ट्स अवला मैं गुड आगे सरप्राइज प्लान प्लान अक्ल मम्मी हिंगी कैंडी वाली ऑगस्ट फोर्थ मैं बर्थडे के तीन दस अतर मे बुद्धि कट मैं वेडक तीनाको मैं या कन्वीस कर मंगे वरी अन्न घी आगे वेडे करांगे उदय बुद्धि के अम्मी अविल मैं आसवधि लस्तने लोकू रोज से कई मैं आसवधि केक अरगन इत मटे लोकू सरप्राइज का मैं हमें ना हम दस पड़ी फ्लवे का करना मगे विनम फ्लवर् प्रोडक्शन का डेली हदन फ्लवे के हम सांपल का मैं मेड अरंगा अभी तेना मेरी करा डेट फिक्स करना पास हरियट में मेरी करा मे दवस टाइक पास ये दवस विनका मट बुद्धि का हम बच्चे हेम माला मेकल मम मट पुलांग मम डेकोरेशन कल मंगेदर तीन ई थिंक
ඒ අත්දැකීමක් මං හිතන්නේ හැමෝටම ලබන්න අමාරුයි මොකද ඇත්තට බුද්ධික ෆ්ලවර් ඩෙකරේෂන් කරන කෙනෙක් ඒ නිසා එයාගෙන් ඒ දෙන්න පුළුවන් හැම වෙලාවකදී මියාව මට මං වෙනුවෙන් දෙයක් දෙන්න පුළුවන් තැන් වලදී ඒ විදිහට දීලා තියෙනවා ඉතින් ඒ වගේ හරිම පුංචි දේවල් වලින් බුද්ධික මට ගොඩාක් ලොකු සතුටක් දීලා තියෙනවා ප්‍රදායට අනුකූලව කැන්ඩියන් එකකින් තමයි හැඩගැන්නලා ඉන්නේ. ඇගේ බියුටිෂන් විදියට කටයුතු කරන්නේ සලොන් නින්ජෝහි නිරංජලා විජේකෝන්. නින්ජෝ මට කියන්න නිසංසලා ඔබ ගාවට පැමිණනකොට ඇයට මොන වගේ අයිඩියා එකක්ද තිබුණේ? නිසංසලයි බුද්ධිකයි මගේ ළඟට එද්දි ඒ දෙන්න උඩරට සම්ප්‍රදායෙන් හැඩගැන්නනවා කියලා අදහසක් ඒ දෙන්නගේ තිබුණා. නමුත් මේ විදිහට මේ පාට මේ වගේ ඩිසයින් එකකට අඳිනවයි කියලා එයාගේ මේ අදහසක් දෙන්නගෙම තිබුණේ නැහැ. ඒ වගේම බුද්ධිකගේ අදහසක් තිබුණා සී තීම් එක විදිහට තෝරගන්න. ඒ අනුව අපි බුද්ධිකගේත් නිසංසලාගේත් වෙඩින් එකේ තීම් කලර් එක විදිහට සී තීම් එකත් එක්ක යන බ්ලූ ඇන්ඩ් ග්‍රීන් කලර්ස් වලින් අපි තීම් එක තෝරගත්තා. ඒ අනුව බුද්ධිකගේ මව විසින් තමයි බුද්ධිකගේ දෙවනි මනමාලියන්ගේ නිසංසලාගේ දෙවනි මනමාලියන්ගේ බොකේස් ටික කරලා දුන්නේ මම නිසංසලාගේ මංගල මේ මල් කලඹ සහ අනිකුත් දේවල් තෝරගත්තා මට කියන්න නිසංසලා අද ඉත අලංකාරවත් කැන්ඩියන් එකකින් තමයි හැඩගන්වලා තිබුණේ. ඇයිගේ සාරියක සහ සාරි ජැකට් එක නිර්මාණය කරේ මොන ආකාරයෙන්ද? ඔව් පුෂ්පිකා නිසංසලයි මමයි බුද්ධිකයි අපි තුන්දෙනා එකතු වෙලා තමයි නිසංසලාගේ සාරිය එක තෝරගත්තේ. කට්වර්ක් ස්ටෝන් ලේස් සාරි එකක් තමයි ඇය මංගල දිනේදී අඳිනවා කියලා මේ තෝරගත්තේ. ඒක මගේත් නිසංසලාගේත් අදහස අනුව අපි තෝරගත්තා. ඒ අනුව ඇයට බේජ් කලර් එක සුදුසුයි කියලා මම තීරණය කරා මොකද එයාගේ සමේ පැහැය ගොඩක් පැහැපත් කෙනෙක් නිසංසලා එයාගේ සමේ පැහැයත් එක්ක බේජ් කලර් එක ගොඩාක් ගැලපෙනවා කියලා අපි මේ හිතුවා ඒ අනුව අපි නිසංසලාගේ සාරි එක තෝරගත්තා ඒත් එක්කම සාරි එකේ හෙවි වර්ක් එකක් තිබුණා හෙවි කට් වර්ක් එකක් තිබුණා ඒ අනුව අපි සාරි ජැකට් එකට ඒ කට් වර්ක් එක මේ යොදාගෙන එයාගේ සාරි ජැකට් එක ඉතා අලංකාරව නිර්මාණය කරා මං අඳින්නේ මුල් ඇඳුම් මට මුල් ඇඳුම් අපි ගැන ගත්තම මම එදා ඉඳලා දැක්කේ අපි ජයරත් අංකල් ගොඩක් මම අඳුරනවා ක්ලෝස් ඉතින් ජයරත් අංකල්ගේ පුතත් අපි මගේ යාළුවෙක් හොඳ අපි අපි එයාකට ගියාට පස්සේ අපිට හිතුණා අපි බ්ලූ කලර් නිසා අපි බ්ලූ ගමුද කියලා සෙටප් එක ඊට පස්සේ ටිකක් රිච්නස් ගැන බලද්දී අපිට හිතුණා බේජ් කලර් ගන්න නේද අපි අපි බේජ් කලර් එකට යම් කියලා තීරණය කරා මගේ මුල් ඇඳුම් ටිකක් බිස්කට් කලර් එකට හුරුයි බෙස්මන්ලා තුන්දෙනාගේ බේජ් කලර් සහ පේජ් පෝගෙත් බේජ් කලර් එකට අපි ගන්න කියලා තීරණය කරා වගේම නින්ජ මම දැක්ක නිසංසලාගේ හෙයාර් ඇන්ඩ් මේකප් වගේම ජුවලරි ඉත අලංකාරවත් හැඩගන්වලා තිබුණා. ඔව් පුෂ්පිකා මම නිසංසලාට මේකප් එක අද භාවිතා කරේ සාමාන්‍ය එයාගේ ගොඩක් පැහැපත් සමක් තියෙන්නේ. ඒක නිසා සාමාන්‍ය මේකප් එකක් එයාට බ්‍රයිඩල් මේකප් එකක් පාවිච්චි කළා. මොකද එයාගේ සාරි එකේ කලර් එක එයාගේ ස්කින් ටෝන් එක එකටත් එක්ක මැච් වෙන්න මම එයාගේ මේකප් එක කරා. ඒත් එක්කම කැන්ඩියන් සෙට් එක ඉතා අලංකාර සෙට් එකක් ස්ටෝන්ස් වලින්ම නිර්මාණය කරපු අලුත්ම සෙට් එකක් එයා වෙනුවෙන් නිර්මාණය කරපු සෙට් එකක් අපි යොදාගත්තා
ගොඩක්ම ඒකේ එයාගේ සාරි එකේ කලයකට සාරි එකේ වර්ක් එකේ කලයකට අපි කැන්ඩියන් සෙට් එක කලර් කරලා තෝරගත්තා ඒත් එක්ක එයාගේ බොකේස් හෙඩ් ඩ්‍රෙස් බලද්දී හෙඩ් ඩ්‍රෙස් එක එයාගේ හෙයා ස්ටයිල් එක එයාගේ මූණට මැච් වෙන විදිහට මම හෙයා ස්ටයිල් එක කළා බොකේ එක රෝසස් ඇන් ඕකිඩ් වලින් තමයි නිර්මාණය කළේ රෝසස් වලට මම ස්ප්‍රේ කරේ නැහැ මොකද නැචරල් කලයක රෝසස් වල ගත්තේ එයාගේ සාරිකේ කලයකින්ම ඒත් එක්ක ඕකිඩ් රෝසස් එතකොට ක්‍රිෂාන්තිම මේ කලර්ස් මික්ස් කළා තමයි එයාගේ බොකේ එක ටියර් ඩ්‍රොප් හැඩයට නිර්මාණය කළේ මොකද කැන්ඩියන් එකක් නිසා ආදරෙන් මා නිසංසලා වගේම නිසංසලාගේ ගෲප් එකත් ලස්සනට හැඩගන්වලා තිබුණා. ඔව් පුෂ්පිකා නිසංසලාගේ ගෲප් එක අපි සී තීම් එකට මං කලින් කිව්වා වගේ ඒ කලයකට අපි තෝරගත්තේ. ඒකත් අපි බ්‍රයිඩ් ගේ සාරියකට මැච් වෙන්න කලර්ස් තෝරගත්තා. සාරි ජැකට් එක බ්‍රයිඩ්ස් මේඩ් ලගේ ගෝල්ඩ් කලර් එකෙන් සහ තීම් කලර් එක විදිහට යන බ්ලූ ඇන්ඩ් ග්‍රීන් කලර් එකෙන් බේස් කලර් එක විදිහට බ්‍රයිඩ්ස් මේඩ් ලගේ භාවිතා කළා. ඒ වගේම ඒගොල්ලන්ගේ කොස්ටියුම් එක නිර්මාණය කළේ මොඩර්න් කැන්ඩියන් එකක් විදිහට ඒක අපි සාමාන්‍ය වෙනදා අඳිනවා වගේ මේඩ අප් ඔසරිය වෙනුවට ස්කර්ට් එකක් සහ ඔසරියක් ලෙස නිර්මාණය කරලා තියෙනවා බ්‍රයිස් මේඩ්ලා නිසංසලාගේ අපි තුන් දෙනෙක් හැඩ ගැන්නුවා ඒ වගේම ෆ්ලවර් ගර්ල්ස් ලයික් කෙනෙක් කරා ඒ වගේම නිසංසලාගේ ගෲප් එකේ බ්‍රයිස් මේඩ්ලා තුන් දෙනාට මම විශේෂ හිසේ සැරසිල්ලක් භාවිතා කළා හෙයා ඕනමන්ට් එකක් ඒක කැන්ඩියන් එකටත් වෙස්ටර්න් එකටත් මික්ස් එකක් වගේ තමයි මම නිර්මාණය කළේ මොකද ඒගොල්ලන්ගේ තීම් එකත් ටිකක් මොඩර්න් කැන්ඩියන් එකක් නිසා ඒගොල්ලන්ගේ හෙයා ඕනමන්ට් එක හෙයා හෙඩ් ඩ්‍රෙස් එක ඒ දේවලුත් මම ඒ ආකාරයෙන්ම නිර්මාණය කළා ඒ වගේම එයාගේ ඒගොල්ලන්ගේ බොකේස් ටික ආටිෆිෂල් බොකේස් තමයි මම කරේ ඒගොල්ලන්ට එනවාට ඒවා මේ ඉතා අලංකාර ෆ්‍රෙෂ් බොකේස් වගේම ලස්සනට නිර්මාණය වෙලා තිබුණා පැවැත්වෙන බුද්ධිකගෙත් නිසංසලාගෙත් මංගල උත්සවය ඉතාමත් අලංකාරවත්ව සැලසුම් කරේ ද ඉවෙන්ට් හැන්ඩ්ලර් ආයතනයේ දිනේෂ් පෙරේරා විසින්. දිනේෂ් මෙම මංගල උත්සවයේ මූලික සැකැස්ම මොන ආකාරයෙන්ද ප්ලෑන් කරේ? මාස 3කට අඩු කාලයක් ඇතුළත තමයි මේ දෙපළ ඇවිල්ලා මාව මුණ ගැහුනේ. මොකද වෘත්තිය ගැනත් මේ තියෙන අදාළ ඉවෙන්ට් ඕගනයිසින් කියන කටයුත්ත පිළිබඳවත් මනාව පළපුරුද්දක් බුද්ධික තුළ තිබෙන නිසා මේ විවාහ මංගල උත්සවයේ සැකැස්ම ඇත්තම කියනවා නම් සැකැස්ම ඔහු සූදානම් කරලා තිබ්බා ඒ අනුව කටයුතු කරමින් ඔහුගෙන් ඒ දෙවනි අදියර මම බාරගත්තා කිව්වොත් නිවැරදි කියන එක මට කියන්න ඕනේ ඒ වගේම මේ ගත්ත මොහොතේ ඉඳන් විශේෂයෙන්ම මෙතනදී මම දැන් සඳහන් කරන්න ඕනේ මේ විවාහ මංගල උත්සවය උඩ රට සම්ප්‍රදාන කෝලක විවාහ මංගල උත්සවයක් නමුත් මේ දෙපළගේ උමනාවක් තිබ්බා මේ සම්ප්‍රදාන විවාහ මංගල උත්සවයේ සම්ප්‍රදාය තුල පවතමින් යම්කිසි අලුත් දෙයක් මොකද මොවුන් හැමතිස්සෙම කිව්වේ මොකක් හරි විශේෂයක් සාමාන්‍ය අපේ දිනදා ජීවිතයේ දකින සෑම විවාහ මංගල උත්සවයක වැඩියෙන්
විශේෂ දෙයක් කර යුතුයි කියලා. ඉතින් එතනදී අපි concept එක හදන තැන ඉඳන් ඒ වගේම theme එක ගොඩනගන තැන ඉඳන් අපි සියලු දේවල් එකින් එක අපි සාකච්ඡා කරා. අපි ඒ සඳහා කාලය යොදාගත්ත. මොකද ඒ එවැනි දේවල් සාකච්ඡා නොකර අපිට මේ වගේ දෙයක් නිර්මාණයක් කිරීමට අපහසුයි. අපි විශේෂයෙන්ම අපේ තියෙන ඒ රාමුවෙන් පිට ගිහිලා යම් කිසි විශේෂ දෙයක් කරනවා නම් මම හිතන්නේ අපි හැමතිස්සෙම ඒ අපි කරන දේ සම්බන්ධව හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඉතින් ඔබලාට දැක ගන්න පුළුවන් මේ අදාළ රූප රාමතුරදී මේ උඩරට සම්ප්‍රදායිකූල විවාහ මංගල උත්සවයේ අපි කළ තියෙන සී තීම් එකක්. නමුත් ඒ සී තීම් එක අපි කිසිම ආකාරයකින් මේ උඩරට විවාහ මංගල උත්සවයට බාධාවක් හෝ ඒ නොගැලපීමක් වෙන පරිදි පාවිච්චි කළා නැහැ. डेटा फिक्स करते पास सामान्य ओणम कपल डेटे फिक्स करते पास डेकोरेशन गई कथा कर पटांगा नम बुद्धि मगे विशेषाती होने अभी तेना अफेक पटांगा तो दवा से गुडक लावट मे वेडिंग डेकोरेशन गई तम गुडक कथा कर मम हरी मस कथा करा बुद्धि कत्ते हिमाई ඉතින් ඒ දවස්වල ඉඳන්ම අපි දෙන්න පොඩි පොඩි දේවල් මෙහෙම මේ වගේ වෙඩින් එකට මේ විදිහට තිබුණා නම් කියලා පොඩි පොඩි ප්ලෑන්ස් තිබුණා. අපි දෙන්නම නුවර. ඉතින් මගේ අම්මිට ඕන වුණා මට මුල් ඇඳුම් අඳින්න. ඉතින් අපි පෝරුව මේ මෝර්නින් පාර්ට් එක ටෝටලි අපි ගත්තේ ෆුල් ට්‍රැඩිෂනල් සෙටප් එකක්. ෆුල් පෝරුව මේ සිංගල චාරිත්‍ර වාරිත්‍ර ක්‍රම අනුව කිරිකල ෆවුන්ටන්ස් එතකොට ඔයිල් ලෑම්ප් ඔක්කොම අපි ෆුල් ට්‍රැඩිෂනල් විදිහට. අපි ගොයින් වේ චේන්ජින් එකෙන් පස්සේ තමයි අපි ෆුල් ඇක්චුවල් තීම් එකට එන්නේ සී තීම් එකට. ඇත්තටම අපේ ගෙනල්ලා තියෙන පෝරුව ඇවිල්ලා ගොඩක් ට්‍රෙඩිෂනල් පෝරුවක්. මමත් හුඟක් ආස වෙනවා අපි දෙන්නම නුවරින් හින්දා අපි දෙන්න කැන්ඩියන් ඩ්‍රෙස් කරන හින්දා ඒ වගේම බුද්ධික නිලම ඇඳෙන හින්දා මේ අපේ තීම් එක වෙස්ටර්න් තීම් එකක් වුණාට අපිට ඕන වුණා පෝරුවේ චාරිත්‍ර ඔක්කොම අපි මේ කැන්ඩි ට්‍රෙඩිෂන් එකත් එක්ක යන විදිහට පෝරුවක කරන්න. ऑयल लैंप का मैं इसलिए ऑयल लैंप कैविली टेबल्स किरी बत स्ट्रक्चर तो किरी कल फाउंड से फुल पार्ट का मैंने ट्रेडिशनल विधि है अभी सेटी बैक एक गति चुटक वेस्टर्नाइज टच का कहने विधि है पूरा ग्रे पिंग्स तक का फुल ब्लू ऑर्किड्स ब्लू लाइटिंग्स तक का ඇත්තරම මෝර්නින් පාර්ට් එකේ ට්‍රෙඩිෂනල් විදිහට ගියාට බුද්ධික කවගේ ඊවනිං පාර්ට් එක ගොඩක් වෙස්ටර්නයිස් විදිහට යන්නේ. ඉතින් ඒ දෙකම يعني වෙස්ටර්න් සහ ට්‍රෙඩිෂන් කියන දෙකම එකට කරලා ඒක කරලා තියෙනවා හුඟක් වෙනස් දෙයක් ඒක වෙයි කියලා හිතනවා මම. මට පොඩ්ඩක් බ්ලූ එක ප්‍රොමිනන්ට් කරන්න ඕන නා බ්ලූ කලර්ස් කලර් එක පොඩ්ඩක් අපිට හයිලයිට් කරන්න ඕනකම තිබ්බා මට ඇත්තටම. මොකද අපි යූස් කරන බ්ලූ ආකිඩ් එකත් එක්ක නිසංසලාගේ අති උත්කර්ෂවත් මංගල උත්සවය මේ මොහොතේදී පැවැත්වෙන්නේ මහනුවර ඈල්ස් රීජන්ට් හෝටලයේදී. දැන් මගෙත් එක්ක ඉන්න මෙම හෝටලයේ සහකාර කළමනාකරු සුමිත් දේවිට ගෙදර.
सुमित अपने मूल्य में क्या अनुको मैं बुद्धि का निसंसलात मैं मो होटले में तोरगन न विशेष तू हेतु मकाद ओए रान मैं बुद्धि का निसंसला ये जने का तो तेमा मैं उसे से मालुद्याक करण्ड हमेलायम बराबर तो दिन्ने तीन आपे आपे होटले का आलू थोड़े लगा ते वाला मगजान ने वैडियम तोरगन हेतु मैं एक बैंकॉक टोल लेके अविला फिला फ्री इसके अन्य में किसी में डिस्टर्ब मनोस नेटवर्क यानि ने, हाइट का तत्काल हम अपे होल लेके तमा में उसमें होल लेके लाती अन्य कैंडियोर डेंट अन्य इत्तेक सही इस तरह बत्ता का तमा गुड़ाक कपी इसरांगी ने अपी अपे कंप्यूटर्स तरह का रुकु इसरांगी ने अपी गुड़ा देवल अपी दिनों सेवा दायक अपे और विशेष में अपे तीन लोकेशंस मेक पड़ी उन्नत एरिया एक अपे दिन सैंड एरिया का कवा का टूंग एक लंगे फोटोग्राफर में मंगल छाय रूप संदा आते दमा में अपे मेनूस मेनूस का ताम तीन ने फोर्स टू फाइव स्टार लेवल क्या ने अपे दिन पुलवांग ऊपर में क्या ने एक लंड दरागान पुलवांग शक्तियाँ वगैरह एक लंड होंदा ट्रुप्तिया लबान पुलवांग मेनूस तमा अपे दिन एगोलांगे बलाप एगोलांग बलाप हमदेम एगोलांग सार्थक करगेन एगोलांग मित्रिन पिटवेयंड इतामा सतुरिन पिटवेयंड ओन हमदेम अपी दीला तीन किला अपमांग बलाप तीनो अपी वत्तेन मम एगेन सतुरिनो उन आकारेन तमाई मेम अति उत्कर्षवत मंगल उत्सवे मे मोहतेदी महानुवर अर्ल्स रीजन होटलेदी पवत्तेन्ने ඉතින් හිරාන ඇත්තටම කියනවා නම් මම බලාපොරොත්තු වෙච්ච ආකාරයට මේක ඉතාමත් සාර්ථක ලෙස අද පවත්වාගෙන යන්න අපිට හැකියාව ලැබිලා තියෙනවා මොකද බුද්ධිකගේ නිසංසලාගේ ඒ ඇතුළට ඔවුන් මේ උත්සව ශාලාවේ පරිසරයට ඇතුල් වෙද්දී ඔවුන් මගේ දිහා බලපු විදියට මම දන්නවා ඔවුන්ගේ ඒ හිතේ තිබ්බ දේ සබා කිරගැනීමට යම් කිසිවරකින් මම ඔවුන්ට ඒ අදාළ සහයෝගය ලබා දුන්නා කියලා ඒ වගේම මම මේ සඳහා ගත්ත උත්සාහය සාර්ථක වෙලා තියෙනවා කියලා මම විශ්වාස කරනවා The event handler ආයතනෙ දිනේෂ් පෙරේරා විසින් නොන ආකාරයෙන් තමයි මේ මංගල උත්සවය ඉතාමත් අලංකාරවත් සැලසුම් කරේ. සංසලාගෙත් වෙඩින් එකේ ඉතා අලංකාරවත් වෙඩින් වීඩියෝ එක නිර්මාණය කරන්නේ අසංකම්බ ගස් පිටිය. අසංගපට මුලින්ම කියන්න බුද්ධිකගෙත් නිසංසලාගෙත් වෙඩින් එකේ වෙඩින් වීඩියෝ එක නිර්මාණය කරනකොට මොන වගේ අයිඩියා කද තිබුණේ? ඔව් පුෂ්පික බුද්ධික කියන්නේ මගේ ගොඩක් හොඳ හිතවතෙක් මොකද අපි එකම ශේෂ්ත්‍රයේ වැඩ කරන නිසා මොකද ගොඩක් කාලවට යා ෆ්ලවර් ඩෙකොරේෂන් වැඩවලදී අපි වෙඩින් වලදී මුණ ගැහෙනවා. ඉතින් ඒ අඳුරුකමත් එක්ක බුද්ධික මීට අවුරුද්දකට විතර කලින් මට කිව්වා එයාගේ වෙඩින් එක තියෙන අපි ඒක හොඳ ප්ලෑන් එකක් හදුවා කරන්න ඕන අසංකය කියලා. ඉතින් ඒ දේත් එක්ක අපි වෙඩින් එක මී ප්ලෑන් කරේ මීට අවුරුද්දකට කලින් තමයි අපි වෙඩින් එක ගැන හරි අයිඩියාක් ගත්ත කොහොමද මේක කරන්න ඕනේ කියන එක. ඒ අනුව අපි මුලින්ම ප්ලෑන් කරා මොකද මුලින්දම බුද්ධික කිව්ව දේක් තමයි ටිකක් වෙනස් දෙයක් කරන්න ඕනේ වෙනස් විදියකට හිතන්න ඕනේ ඒ වගේ අදහස් තමයි නිතරම මට දුන්නේ මොකද එයා ගෝරගත්ත තීම්ස් සී තීමේ හැමදේම සාමාන්‍ය වෙඩින් එකදී අපිට ඇහැගෙන වලට ටිකක් වෙනස් දේවල් වුණා ඉතින් එයාගේ සී තීමත් එක්කම අපි ටාගට් කරලා අපි එයාගේ ප්‍රී ෂූට් එකත් ගාල්ලේ කරන්න දාගත්තා අපි ඒක ඉතා හුඟක් හොඳ මට්ටමින් මේ ෂූට් එක කරා අසංක කිව්වා කරට මම දැක්ක මේ ප්‍රී ෂූට් එක ඉතා ලස්සනට නිර්මාණය කරලා තිබුණා මේ ප්‍රී ෂූට් එක නිර්මාණය කරනකොට මොන වගේ දේවල් වලටද අවධානය යොමු කරේ ඕ පුෂ්පික බුද්ධික කියන්නේ ෆ්ලවර් ඩෙකරේෂන් කරන කෙනෙක් එයා එයාගේ වෙඩින් එකේදී සී තීම් එක තමයි එයාගේ මේන් කන්සෙප්ට් එකක් විදිහට තෝරගෙන තිබුණේ ඉතින් අපි හිතුවා ඒ තීම් එකම අපේ ප්‍රී ෂූට් එකටත් ඇටච් කරන්න ඕනේ කියලා
यहन अभी प्री शूट गाले करना तोरगन यदि सार्थक कर इतंदित अभी नितरम उत्साह करा मुकद विडिन्ने के तिब्ब तीम में कम प्री शूट टिके मतु कराना मुकद या अर मुहुदु बेल्लो तो कोट मुहुदु अतुरेंगा गने ना बहुताल वागे देवाल लेवागे अमुतु देवाल टिका क्या हितल तिब्ब ये हमदेम अभी होंदट में बालने के नुकोट अवबोधे नहीं देट अभी प्री शूट निर्माण करा इतंदि अभी मुकद या टो अनुना मुहुद मुहुदु एरिया के किन कटिया लोकु यागे आधा सत्य कल दाकिन नोनिस अभी कोप्ट के एमसोर्स पाविच्चि करा ඊටම තරව දෙන්නගේ අපි ගොඩක් කලාවට ඇඳුම් තෝරගද්දී නිසංසල ගොඩක් කැමති වුණා සුදු පාට ඇඳුම් පාවිච්චි කරනවාට වැඩිපුර සුදු පැහැති ඇඳුම් භාවිතා කරා ප්‍රී ෂූට් එකේදී මොකද ඒක අපිට පහසුවක් වුණා මොකද අපි සාමාන්‍යයෙන් කැමරා ශිල්පීන් විතර ගොඩක් කැමති වර්ණයක් ඒක असंक पट की अन्न अदवसि मे वि वीडियो निर्माण करा मुनाकार ओ पुष्पिका मम अतदवसे अतर बुद्धि की उद्यक्तम मे या वेडी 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 अवस्थावक अद फोटोग्राफी वर्ल्ट दुन्ना मुकद प्री शूट के अभी फोटो सेशन गे नी सा थिंक फोटोग्राफर आगे टाइम के दिल मम मगे वीडियो शूट कर मत कैमरा कैमरा शिल्पी इंतजन सहभागी होना सामान्यदर अभी उदय सलून लिंग सलून गेल अलग शूट पटांग इट पास मालिकावट स्थान के दी फोटो वीडियो शूट करा इट पास अभी आवा रेजेंट होटेल इतनी सामान्य विद्यटम यागतीन अभी वेडी वीडियो कर दी लघु अवधान करा मुकद या मे फ्लवर् डेकोरेशन हेमदेम प्लान करे अभी विवाह उत्सव तीन चारित्र वल्ट हेम विला उत्साह करा या निर्माण करप देवा मत कर අපේ සමහරලාවට වෙන්දාපි ගන්න ගොඩා සමීප රූප වලින් පොඩ්ඩක් මගහැරල මොකද එයා පෝරුවේදී හැම යාගේ හැම දෙයක්ම එයා කරපු දේවල් අහුවෙන විදිහට බුද්ධි කරපු දේවල් අහුවෙන විදිහට අපි ෂූට් එක කරා දමුත් මේ ෂූට් එක යන අතරේ අපි කණ්ඩායම වැඩ කරනවා අපි හිතනවා මේ අපි හවසද ගොවිනු මේ ෂූට් එකකුත් කරනවා මේ හැමදේම හිතනවා එයාලා බලාපොරොත්තු විදිහට මට කරන්න පුළුවන් වුණා කියලා ඔන්න ඔය ආකාරයට තමයි ඔබ මේ දකින සොඳුරු දසුන් අසංකම ගස්පිටිය විසින් නිර්මාණය කළේ දැන් බුද්ධිකගේත් නිසංසලාගේත් සුඳුරු මංගල උත්සවයේ සුඳුරු දසුන් ඇතුළත් වෙඩින් ඇල්බම් එක නිර්මාණය කරන්නේ මෙමරි ලේන්හි චරිත රාජපක්ෂ විසින්. චරිත මේ බුද්ධිකත් නිසංසලාත් මොන වගේ අයිඩියා එකක් ඇතිවද ඔබ ආයතනයට පැමිණේ? ඇත්තටම හිරාන් බුද්ධිකයි මමයි අවිල්ල අපි එකම ෆීල්ඩ් එකේ බුද්ධික අවිල්ල වෙඩින් ප්ලෑන කෙනෙක්. ඉතින් ඒ අනුව බුද්ධික මම සෑහෙන කාලයක් ඉඳලා දන්නවා. ඉතින් ඒ අනුව එයා මට කලින්ම දැන් අවුරුදු දෙක කලින් තමයි ඇත්තටම ඇවිල්ලා මේ කිව්වේ මෙහෙමයි වෙඩින් එක තියෙනවා ෆොටෝස් ටික මයින් කරගන්න ඕනේ කියලා. ඉතින් ඒ අනුව මේ බුද්ධිකටත් නිසංසලටත් එකට මුලින්ම ඇවිල්ලා ඇල්බම්ස් බලලා සිලෙක්ට් කරලා ඉතින් මාත් එක්ක කතා කරා මේ ඇත්තටම එකට රික්වයර්මන්ට් එකත් එක්ක. ඉතින් ඇත්තටම එයාගේ වෙඩින් එකේ මේ තීම් වෙඩින් එකක් මේ වෙඩින් එක ඒව ගැනත් මාත් එක්ක විස්තර කතා කරා. එතරම් මටත් මේක අලුත් අත්දැකීමක් මොකද මේ තීම් එක උනේ මේ සම්පූර්ණ සී තීම් එකට කියන්නේ ඔක්කොම මේ ඒ දේවල් ඒ මේ මුහුදෙන් ආශ්‍රිතව දකින්න හම් වෙන ඒ දේවල් පාවිච්චි කරලා ලස්සනට මේ වෙඩින් එක ප්ලෑන් කරලා තිබ්බා යාලා චරිත අද දවසේ මංගල උත්සවයේ මේ සොඳුරු දසුන් කැමරා කාචයේ මොන ආකාරයෙන්ද සටහන් කරගන්නේ එතරම් හිරාන් මම හැමදාම කියනවා වගේ මම මුලින්ම යනවා उदय ड्रेस करना शॉर्ट्स ट्रिक गांड एनुअ निशान सला ड्रेस करे सलोन निंजु एंटीला उदय ये ड्रेसिंग शॉर्ट्स ट्रिक या कपल लिखट वन आकार कैप्चर कर ला मैम गुडक
नेचुरल शॉट्स तमाय फॉलो कराने एक वेन विदेश फास्ट कराने मनोवाद मेहम करन කියලා ඒ යන ඉවෙන්ට් එක ෆලෝ කරනවා ඊට පස්සේ ලොකේෂන් ෂූට් එක වශයෙන් අපි යූස් කරේ නුවර ටවුන් ඒරියා එකමයි අතරම උදේ මේ දවස්වල අර උදේ 6ට විතර තමයි අතරම සූර්යාලෝකය මේ සන්ලයිට් එක ඇවිල්ලා ලස්සනයි මේ ටවුන් එක හවස උදේ 6ට විතර ඉතින් ඒ අනුව මම තීරණය කරා මේ මුල් සෙෂන් එක නුවර ටවුන් එකේ කරලා ඒ කියන්නේ වැවරවුම සහ दलदा मालिकाट मेहा पे तीन लसन पोकना तीन ये आश्रित तमें उदयवर मे शूट करें अलगे क्रू एक लघु सपोर्ट खमुना कट्टे हिट ब्राइस मेट बेस्मेन लगे फोटो शूट इवा मगे टीम सहन महन सिंग अड़कर मे उदय अद सहन उदय मे नल पड़ती अंत उदय पहाकूद गांडी मम ये सल गी इट पे मे इलांग सेशन ने का फोटो स्टिकल रीजेंट होटेल करण हितागन इट पे सेशन होटेल मे अर्स रीजेंट होटेल मे लसन लोकेशन स्टिकन अत्र वेडिंग कपल्स गुहत एलियट या विनम आय लोकेशन आगन अन्न हेमोन कम वेडिंग एक दस फोटो फोटो लोकेशन होटेल तीर हिंदा एक अभी वास अदरान मम हितना अद दवसे मेतवा किलाट मेचरा हिंग सार्थक सिद्धुना मगे टीम मेकाय ममाय सहन महंसी मेन मेडकर ई थिंक अद दवस इतर टिका मे विदिट प्लान कल तीन मम गोईन शूटका कपल लिखट सदा मतकी रन वेडिंग आलबम मेका सोनिया खेरी मटयालट दिन पुलवांगे मम विश्वास करना बुद्धि का गेट निशंसल आगे सदा मतके रेंदन ये सुंदर वेडिंग एल्बम के निर्माण कराने मेमरी लेन ही चरित राजपक्षे विसिन ගොයිනමේ චේන්ජ් එකට තමයි ලෑස්ති වෙන්න හදන්නේ මේ වෙනස සිදු කරන්නේ මොන ආකාරයෙන්ද ඔව් පුෂ්පිකා අපි නිසංසලාගේ ගොයිනමේ එක බටහිර විදිහට තමයි දැන් සූදානම් වෙන්න යන්නේ නිසංසලා බ්ලූ කලර් ලයිට් බ්ලූ කලර් වෙස්ටර්න් ෆ්‍රොක් එකකින් තමයි දැන් සූදානම් වෙන්නේ විශේෂයෙන් කියන්න ඕනේ නිසංසලාගේ ගොයිනමේ ෆ්‍රොක් එක මේ ටික මේ දිග වේල් එකක් තියෙන ටේල් එකක් ගවුමේ තියෙන ගවුමක් තමයි අපි ලෑස්ති කරගත්තේ ඒකට අපි සිල්වර් කලර් ජුවලරිස් භාවිත කරනවා මොකද ෆ්‍රොක් එකේ ගොඩක් වර්ක් එක යන්නේ වයිට් ඇන්ඩ් සිල්වර් වලින් නිසා සිල්වර් කලර් ජුවලරි භාවිත කරනවා ඒ වගේම මම හිතනවා නිසංසලා අද දවසේදී නිසංසලා බලාපොරොත්තු වුණ විදියට එයාගේ හැඩ ගැනීම සිදු වුණා කියලා මගේ ඇති ඔන්න ඔය ආකාරයට තමයි සලොන් නින්ජෝ හේ නිරංජලා විසින් නිසංසලා විත අලංකාරවත්ව හැඩ ගැන්වුවේ Yeah.
हमोटम सतोषाई हमोटम स्तुति।